මගේ YouTube channel එකත් එක්ක එකතු වුණු සිදු කරානේ මම ඉතාම සාදරයෙන් ආදරයෙන් නිසා ගෞරවයෙන් පිළිගන්නවා. ඉතින් මේ අවුරුද්දේ 2024 වසරේ මගේ පළවෙනි වීඩියෝ එක ඔක්කොම කලින් මගේ channel එකත් එක්ක එකතු වුණු මට උදව් කරපු subscribe කරපු සිදු කරාට සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ විශේෂ මාතෘකාවක්. ඒ තමයි අපි ගැඹුරින් කතා කරන්න යනවා. මේක මාස දෙකකට කලින් කියන්නේ මාස 9ක් 10ක් වගේ දැන් අවුරුද්දකට පමණ කිට්ටු වෙන කාලයක් මම ගත්ත Macbook Air M2 model එක. මේ තියෙන්නේ මම 13.6 inches Macbook Air M2 model එක. මේක රිවිව් එකක් තමයි මම ඔයගලන්ට ගේන්න සූදානම් වෙන්නේ. ඉතින් අපි බලමු ඉස්සරහට මේ වීඩියෝ එකේ මොකක්ද වෙන්නේ කියලා.
මේ තියෙන්නේ Macbook Air M2 මොඩල් එක. එතකොට අපි ඉස්සෙල්ලම කරන්නේ ප්ලාස්ටික් රැපින් එක ඕපන් කරනවා. ඒක අපි පැත්තකට තියමු. ඔයගලන්ට පේනවා ඇති මේ ප්‍රීමියම් chassis එක midnight blue කලර් එකෙන් තමයි මම Macbook එක මිලදී ගත්තේ. අපි දැන් lid එක ඕපන් කරලා බලමු. සුපුරුදු පරිදි ටිෂු පේපර් එකක් තියෙනවා. ඩිස්ප්ලේ එකයි කීබෝඩ් එක අතර වෙන්න. ඔන්න පේනවා ඇති අපිට වෙල්කම් හෙලෝ ලෝගෝ එකක් ඩිස්ප්ලේ එකෙන් පෙන්නනවා. කීබෝඩ් එක බෑක් ලයිට් එක ලයිට් අප් වෙලා තියෙන්නේ. පළවෙනිට අපි හිතා ගන්න ඕනේ මේ Apple Macbook Air M2 එකේ ඩිසයින් එකයි බිල්ඩ් ක්වොලිටි එක. සාමාන්‍යයෙන් අපි ඇත්තටම ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක් ගත්තොත් ඒකේ ඩිසයින් එකයි බිල්ඩ් ක්වොලිටි එකයි. මොකද Apple ඩිසයින් එක කියලා කියන්නේ ඒ එකිනෙකාට ආවේනික වූ දැන් Apple සමාගම විසින් ඒගොල්ලන්ට ආවේනික. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ සාමාන්‍ය භාෂාවක් වලින් ඒගොල්ලන් ගොඩක් ඩිසයින් එක නැත්නම් ඊස්තටික්ස් වලට තමයි මේ පෙර යොමු කරලා තියෙන්නේ. ඉතින් අපි ගත්තොත් මේකේ අල්ට්‍රා තින් ප්‍රොෆයිල් එකක් තියෙනවා. ඒගොල්ලන්ට පේනවා ඇති මේකේ ප්‍රීමියම් chassis එකක් තියෙනවා. එතකොට කම්පියුටර් එක මේක ඊස්තටික්ස් කියන ගත්තොත් ගන්න පේනවා ඇති මේකේ කලර් එක ට්‍රැන්සිෂන් එක එතකොට මේකේ යූස් කරලා තියෙන මැටීරියල්ස් කොහොමද කීබෝඩ් එක ටෙස්ට් කරලා තියෙන විදිය ඒක තමයි ඇත්තටම ඩිසයින් එක බිල්ඩ් කරලා තියෙන්නේ. අනිත් මේක හරිම සැහැල්ලු performance එක පැත්තෙන් ගත්තොත් කියන්න පුළුවන් මේ අදට එක ඉස්සරහම ඒගොල්ලන්ගේ ඉත්තේ CPU එක Intel chipset එක. දැන් CPU එකයි GPU එකයි ඔක්කොම එකතු කරලා සිස්ටම් වල chip එකක්. නැත්නම් M1 ආර්කිටෙක්චර් තමයි මේකට කියන්නේ. එතකොට ඒ chipset එක පුළුවන් performance පැත්ත සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා iPhone එකක performance කියනකොට කොහොමද? ඒ වගේ hybrid mechanism එකකට ඒගොල්ලෝ hardware optimize කරලා හදලා තියෙනවා. අනික දැන් ගොඩක් වෙලාවට උදාහරණයක් විදිහට ගත්තොත් සාමාන්‍යයෙන් කෝඩ් එකක් කම්පයිල් කරනකොට virtual machines වගේ run කරනකොට data set එක train කරනකොට ඊට අමතරව resource intensive tasks වගේ run කරනකොට මේක කිසි ප්‍රශ්නයක් නැතුව මම මේ මාස 9-10 ඇතුළත කරගත්තා. lag ගුණේ නැහැ, freeze ගුණේ නැහැ, කිසිම දෙයක් ගුණේ නැහැ. performance එක ඇත්තටම optimize කරලා තියෙනවා. battery life එක සාමාන්‍ය විශේෂයෙන්ම බලපාන්නේ බැටරි ලයිෆ් එක. මොකද අපි කරන වැඩ කටයුතු වලට අනුව ඒ කියන්නේ සාමාන්‍ය දවසක්වත් අපිට ඕනේ. දැන් සාමාන්‍ය අපි ගත්තොත් අපි ගෙදර ඉන්නකොට අපිට power source එකක් outlet එකක් තියෙන අපේ charge කරගන්න පුළුවන්. නැත්නම් අපි සමහරවිට එළියට ගියාම පැය ගණන් වැඩ කරනකොට එතනත් මම හිතන්නේ නැහැ සාමාන්‍යයෙන් මේගොල්ලන් කියලා තියෙන්නේ පැය 18ක් වැඩි කාලයක් වැඩ කරන එක ඇත්තටම ඒගොල්ලන් ඒකට සාක්ෂි තියෙනවා. මොකද end user කෙනෙක් හැටියට මම ඒ තරම් මේක වැඩ කරලා තියෙනවා. ඒතර සාමාන්‍ය අපේ තියෙන ආවාසිය තමයි ලංකාව කියන්නේ රස්නේ කලාපයක්. ඒක රස්නේ කලාපයක් වෙනකොට බැටරි එකට ගොඩාක් බලපානවා වැඩි. බැටරි එක සාමාන්‍ය බැටරි හෙල්ත් එකයි ලයිෆ් ස්පෑන් එක. ඒතර බැටරි හෙල්ත් එක කාලයක් ගියාම ඒ කියන්නේ අපේ charging cycles වලට අනුව ඒ charging ඇත්තටම laptop pattern එකක් තියෙනවා. ඒ කියන්නේ 120 80 අතර තමයි බැටරි ලයිෆ් එක තියාගන්න. එහෙම නැති වුණොත් ඊට වඩා ගියොත් ඒකට බලපාන. ඒක මතරව තමයි කාල විරක විපර්යාස අර මා කියව වගේ රස්නේ කලාපයක් නිසා ඒක බැටරි එකට බලපාන. ඉතින් අපි ඒ වගේ සාධක සලකලා බලලා ඒ වුණත් region එකේ බැටරි එකට කියන්නේ පාර්ට්ස් වල තියෙන components වෙනස් වෙන්න පුළුවන්. නැත්නම් ඒකට පාර්ට්ස් වල තියෙන lithium ion battery එක තමයි තියෙන්නේ. ඒ වුණත් lithium ion battery එක
යූස් කරලා තියෙන මේ කෙමිකල් සමහරක් වෙලාවට රීජන් එකට වෙනස් වෙන්න පුළුවන්. ඒ හින්දා මේ මාස 10 9 10 ඇතුළත කිසි ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න තියෙනවා. Macbook Air M2 මොඩල් එකේ අපි ගත්තොත් ඩිස්ප්ලේ එකේ තියෙන්නේ liquid retina display. ඒ කියන්නේ මේකේ තියෙන ඩිස්ප්ලේ සයිස් එක ගැන කතා කරලා අඟල් 13.6ක liquid retina display එකක් තියෙනවා. මේක resolution එක 2560යි 1664. ඒතර මේක PPI 224යි. white color gamma එකක් තියෙනවා. ඒ කියන්නේ P3 color gamma එක vibrant ගතියයි ඒ color profile එකේ තියෙන accuracy ගතිය ඇත්තටම හොඳයි. Blue tone technology එක තියෙනවා. ඒ කියන්නේ color temperature එක base කරලා ambient lighting condition කියන්නේ natural view කරන experience. natural view කියන්නේ අපේ මේ වටපිටාවේ පරිසරයත් එක්ක අනුබද්ධ වෙනවා. වෙනස් වෙනවා. ඒත් එක්කම තමයි brightness එක. ඒ කියන්නේ brightness එක ගත්තොත් 500ක් සහ 1000ක් විතර තමයි පාවිච්චි. keyboard එක ගැන කතා කරලා මේකේ තියෙන magic keyboard එක. මේ magic keyboard එකේ backlit එකත් එක්ක තමයි තියෙන්නේ full size keys තියෙන්නේ. ඒත් එකම තමයි මේකේ scissor mechanism එක. ඒ කියන්නේ ගොඩක් වෙලාවට weight එක අඩු වෙයි responsiveness එක comfortable typing experience එක ගන්න පුළුවන්. ඊළඟට තමයි දකුණුවත් පැත්තේ පොරේම තියෙනවා touch ID sensor. ඒ කියන්නේ secure login එකටයි authentication එක touch ID sensor තියෙනවා. IO ports ඒ කියන්නේ input output. ඒකත් කතා කරොත් Maxif 3 version 3 charging port එකක් තියෙන්නේ. ඒ කියන්නේ මේක magnetic charging port එකක්. pin 4ක් තියෙනවා connection එකට. ඊට පස්සේ Thunderbolt USB ports දෙකක් තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ට පුළුවන් ඒක Macbook එක charge කරන්න. ඒක විශේෂත්වය තමයි USB Type C port එක දෙකක් තමයි තියෙන්නේ. External display එකට පුළුවන්. ඒ කියන්නේ 6K 60 Hz display එකට වගේ maximum configuration එකක් තියෙන display එකට connect කරන්න පුළුවන්. Thunderbolt 3 devices එකට connect කරන්න පුළුවන්. ඒ කියන්නේ bandwidth එක 40 GHz එකක. USB 4 devices පුළුවන් bandwidth එක 40 GHz එකක. USB 3.1 generation 2 devices පුළුවන් bandwidth එක 8 GHz එකක. ඒත් එකම තමයි අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ external display එක. ඒත් එක මේක display port එකකට අපිට convert කරන්න පුළුවන්. හැබැයි display ports සාමාන්‍යයෙන් gaming monitors වල displays වල තමයි එන්නේ. ඒත් එක මේක 3.5mm headphone jack එකක් තියෙනවා. උනාට මේක විශේෂ කාරණයක් මම කියන්න තියෙනවා 3.5mm headphone jack එකේ මේකේ තියෙන audio drive එකෙන් output කරන්න පුළුවන් high resolution 24-bit music. ඒ කියන්නේ ඔයගලන්ට stack uncompressed music ගන්නවා. ඔයගලන්ට ඒ experience එක ගන්න පුළුවන්. මොකද මේක digital to analog convert එකක්. ඒගොල්ලෝ දීලා තියෙනවා මම හිතන්නේ ඒක ලොකු වාසියක්. මොකද DAC control එකක් ගන්නවා නම් අඩුවට ඔයගලන්ට 10,000කට වගේ ගන්න පුළුවන්. ඒ නමුත් Apple ලගේ තියෙන unified memory එකත් එක්ක ගත්තොත් ඒකේ එන output signal එක මම හිතන්නේ ගොඩක් digitally equalize කරලා තියෙනවා. ඒකට equalize කරලා DAC එකක් තියෙනවා කියන්නේ ලොකු වාසියක්.